සුබ සන්ධ්‍යාවක්. ස්වාධීන රූපවාහිනී සවස 6:30 ප්‍රධාන සිංහල පුවත් විකාශය. ප්‍රථමයෙන් නවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. ත්‍රිවිල් සභාපතිගේ ඝාතකයන් හඳුනා ගන්න පෙරට්ටුවක්. නිදහස් චතුරස්‍රය අසලදී මියගිය රජීව් ප්‍රකාශ් සියදිවි නසාගෙන ඇති බව පොලිසිය කියයි. ජනතාවගේ පැමිණිලිත් දුක් ගැනවිලිත් අහන්න ජනපති කාර්යාලයට දුක් ගන්නාරාල කෙනෙක්. නීතිය ක්‍රියාත්මක කරන්නයි ඉල්ලා මියගිය දරුවාගේ මලසිරුරත් රැගෙන ප්‍රදේශවාසීන් අඩවත පොලිසියට එයි. PCR උත් ඉහළට. කොරෝනාවෙන් සුවවීමත් දින පතාම සීග්‍රයෙන්. කොරෝනාවෙන් විඳවැටුණු හෝටල් ක්ෂේත්‍රයත් සංචාරක ව්‍යාපාරයත් යළි නැගිට්ටවන්න අගමැති මැදිහත් වෙයි. කොරෝනාව නිසා ලෝකයේ මිලියන ගණනක් දරුවන් ළමා මෙහෙකරුවන් වෙන බවට අනතුරු ඇඟවීම. දේශීය පුවත්. පසුගිය 9 වනදා මාකොළ මාවර මණ්ඩිය ප්‍රදේශයේදී සිදු වූ රියානතුරින් 17 හැවිරිදි සිසුවෙකු ජීවිතක්ෂයට පත් වුණා. කෙසේ වෙතත් මේ මානතුර සිදු කළ පුද්ගලයා පොලිස් අත්අඩංගුවට පත් වී ඇති අතර පසුව ඔහුව ඇප මත මුදා හැර තිබෙනවා. සිදු වූ අනතුරින් භාතිය බවන්ත නැමැති සිසුවා මියගොස් තිබියදීත් අනතුර සිදු කළ පුද්ගලයාට ඇප ලබා දුන්නේ කෙසේදැයි විමසමින් ප්‍රදේශවාසීන් ඇතුළු විශාල පිරිසක් අද කඩවත පොලිසිය ඉදිරිපිට විරෝධතාවක නිරත වුණා. තම සහෝදරයා සමග යතුරුපැදියක පසුපස ගමන් කරමින් සිටියේදී මෙම අනතුර සිදුව තිබෙන්නේ. වැගන්නාර වර්ගයේ සුදු පැහැති මෝටර රථයක් පැමිණ යතුරුපැදිය පිටුපසින් අනතුරට ලක් කර තිබෙනවා. අනතුරින් ආසන්නයේ ගමන්ගත් යතුරුපැදිවල ගමන් කළ පුද්ගලයන් දෙදෙනෙකුද තුවාල ලබා තිබෙනවා. මෙම අනතුරින් මියගිය භාතිය බවන්තගේ සහෝදරයාද තුවාල ලබා මේ වන විට සිටින්නේ දැඩි සත්කාර ඒකකයේ. කෙසේ වෙතත් අනතුර සිදු කළ පුද්ගලයා සහ මෝටර රථයේ ගමන් කළ පිරිස බීමත්ව සිටි බවටයි ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ. අනතුරින් පසු මෙම පුද්ගලයා පලා ගොස් ඇති අතර පසුදින උදෑසන ඔවුන් කඩවත පොලිසිය වෙත පැමිණ බාර වී තිබෙනවා. ඒ අනුව පැය දෙකක පමණ කාලයක් තුළදී අදාළ සියලු නීතිමය කටයුතු සිදු කොට මෙම සැකකරුවන්ට ඇප ලබා දීම සම්බන්ධයෙන් දැඩි ගැටලුකාරී තත්ත්වයක් පවතින බවයි ජනතාව චෝදනා කරන්නේ. එමෙන්න පසුදින උදෑසන පොලිසිය වෙත ඉදිරිපත් වුණේ පෙර දිනේ අනතුර සිදු කළ පුද්ගලයාමදයි සැකයක් මතුවන බව ඔවුන් වැඩිදුරටත් ප්‍රකාශ කරනවා. කෙසේ වෙතත් මෙම පුද්ගලයාට ඇප ලබා දීමට විරෝධය පළ කරමින් ප්‍රදේශවාසීන් විශාල පිරිසක් අද කඩවත පොලිස් ස්ථානයේ ඉදිරිපිටදී විරෝධතාවක නිරත වුණා. ලංකා ස්වයං රැකියා ජාතික ත්‍රිරෝද රථ සම්මේලනයේ සභාපති සුනිල් ජයවර්ධන මහතා ඝාතනය කළ බවට සැක කෙරෙන පුද්ගලයන් 8 දෙනෙකු හඳුනා ගැනීමේ පෙරට්ටුවකට ඉදිරිපත් කිරීමට නියමිතයි. මේ සම්බන්ධ සැකකරුවන් 8 දෙනෙකු මිරිහාන පොලිසිය විසින් අත්අඩංගුවටගෙන මේ වෙන විට රක්ෂිත බන්ධනාගාරගත කරලා තියෙනවා. මෙම සැකකරුවන් නැවත මේ මාස 25 වන දින ගරු අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. එදිනට හඳුනා ගැනීමේ පෙරට්ටුවක් පැවැත්වීම සඳහා කටයුතු යොදා තිබෙනවා. මේ සම්බන්ධයෙන් මිරිහාන පොලිසිය විසින් තවදුරටත් විමර්ශන පවත්වමින් සිටිනවා. කොරෝනා සමයේ ලබා දුන් ලීසිං සහනය තම සංගමයේ නියෝජිතයන්ට ලබා නොදීම සම්බන්ධයෙන් පෙනී සිටීම හේතුවෙන් සුනිල් ජයවර්ධන මහතා මැර ප්‍රහාරයකට ලක්ව ජීවිතක්ෂයට පත් වුණා. සිද්ධිය සම්බන්ධයෙන් සැකකරුවන් 8 දෙනෙකු අත්අඩංගුවට ගත් අතර ඔවුන් ලබන 25 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. සුනිල් ජයවර්ධන මහතා මැර පිරිසගේ පහර කෑමට ලක්ව මිය යාමට පෙර දිනේ අදාළ ලීසිං ආයතන වෙත පැමිණ සිදුව ඇති අසාධාරණය සම්බන්ධයෙන් සාකච්ඡා කර තිබෙනවා. මම කිව්වා මේම දැන් මට ගෙවන්න විදියක් නැහැ. මම ආව දැන් මෙහෙට මම ඉස්සෙල්ලාම සභාවතුමා මේක පෙරස අපි දැනුවත් කරන්න එපා. ඒ මොකක් කරන්නේ මේගොල්ලෝ කියනවා ලියුමක් දෙන්න කියලා. එහෙම මොකුත් වල කිව්වේ නැහැ. ජනාධිපතිතුමා ඔයාට ජනාධිපතිතුමා රටටම දුන්න සාහනය තමයි ඔයා ඉල්ලුවේ. නෑ මං ගියේ මම ඇඩ්‍රස් එකත් එක ගෙවන්න කියලා ලබන මාසෙ ඉඳලා. මාස 3 ඇඩ්‍රස් එකේ තියෙන්නේ. මාර්තු මාසේ අප්‍රේල් මැයි. දැන් මේ මාසේ තව තියෙනවා 17 වෙනිදා තව දවස් 3 උස්සන්න වාහනේ එනවා. එහෙමනේ. අර මාස තුනකුත් නැහැ. මාස තුනකුත් නැහැ. ඉතින් ඒ මාස තුනේ ඉස්සුවේ කියන එකද මට පේලිකා.
මහත්තයා මම කිව්ව එක කියන්න මොකද? මොකද කිව්වේ? මම කිව්වේ මම මහත්තයාට කිව්වා මම සීස් කරන්නේ නැහැ. මේ අතේ තියලාට ඇරියසරි වැඩිපුර කීයක් හරි දාගෙන යන්න. ඉතින් පුතා බලන්නකෝ ඔයා එහෙම සාධාරණව කතා කරලා කරපු වැඩේකටයිනේ. මම මෙතන කැෂියර් විතරයි මහත්තයා. මේක ඇල ගොඩ පිනාන්සි යන්නේ. නෑ මම ලියාපදිංචි. ලියාපදිංචි මහ බැංකු. අතිගරු ජනාධිපතිතුමනි ඔබතුමාගේ අවධානයටයි මේ කියන්නේ මෙන්න මේ පාතාලයේ යොදලා මිනිසුන්ට පහර දීලා ගහලා මේ වාහන උස්සා යන එක දැන් ක්‍රියාත්මකයි. ඔබතුමා පාතාලයේ මඩින්න උත්සාහ කරනවා. පාතාලය කියන එක තියෙන්නේ මේ ලීසින් ආයතන තුල. මේ ලීසින් මෙහෙවලුන් තමයි පාතාල නායකයෝ. ඔය පුංචි උන්ට ගහලා වැඩක් නෑ මෙන්න මුන්ට තමයි ගහන්න ඕනේ. මේ පාතාලයේ තමයි මේ රටේ අහිංසක මිනිසුන්ගේ සූරා කන්නේ. කරුණාකරලා පිළිලිමක් කරනවා. මෙන්න මේ වගේ අමන වැඩ මේ රට ඇතුලේ සිද්ධ වෙනවා. මෙන්න දැන් රට විවෘත කරා පමණයි පාතාලේ ක්‍රියාත්මකයි වාහන උස්සයි යන එකත් ක්‍රියාත්මකයි. අතිගරු ජනාධිපතිතුමනි මේකට වහම මැදිහත් වෙන්න. මැර ප්‍රහාරයකට ලක්ව ජීවිතක්ෂයට පත් වූ ලංකා ස්වයං ප්‍රක්‍රියා ජාතික ත්‍රිරෝද රථ සම්මේලනයේ සභාපති සුනිල් ජයවර්ධන මහතාගේ දේහය ඔහුගේ නිවස වෙත අද අලුයම රැගෙන ආවා. තිදරු පියකුමන ජයවර්ධන මහතාගේ දේහය මේ වන විට නොම්බර 251 තානායම පාර කැස්ඩෑව පිහිටි ඒ මහතාගේ නිවසේ තැන්පත් කර ඇති අතර අවසන් කටයුතු අනිද්දා සිදු කිරීමට නියමිතයි. සුනිල් ජයවර්ධන මහතාගේ මෙම සිද්ධිය ඇති වූ ලීසිං ආයතනයේ සිදු කළ තවත් වංචාවක් සම්බන්ධයෙන් එම ආයතනයේ ඉදිරිපිට පැමිණි පුද්ගලයෙකු අද හෙළි කළා. මම ඊට පස්සේ ඒ විදිහට 1,50,000 ගාණක් වගේ තිබ්බේ. මම ඒ මුදලොත් අරගෙන මාස එකමාරක් තිස්සේ මාව රස්තිය ආදු කරා. මාසේ මම ලීස් එක දාලා. දෙවනි මාසේ වාරකේ ඩිව් වෙන්න ඉස්සෙල්ලා තමයි ඉස්සෙයි. මට වාහනේ හොයාගන්න විදියක් නැහැ. දැන් මම ඉන්නේ නිවුස් බලනකොට තමයි මේ වාහනේ දැක්කේ. මේ තියෙන මගේ වාහන. මේවට දැන් රජයට මැදිහත් වෙන්න බැරි වුණා. මේවා වෙනුවෙන් වෙනම ආයතනයක් හරි ස්ථාපිත කරන්න ඕනේ. මේවා ගැනම හොයන්න. මේ මිනිස්සු අහිංසක මිනිස්සුන්ගේ මේ ඊළි මාසෙට හූරගන්නේ මේ අනේක කාපල්ලෝ සාධාරණ විදියට. මේ අතර ලීසිං ආයතනයකට කිසි විටකත් තම ගනුදෙනුකරුවන්ට පහර දීමේ ක්‍රියාමාර්ගයක් අනුගමනය කිරීමට නොහැකි බව ජනාධිපති නීතිඥ යූ.ආර්. ද සිල්වා මහතා පවසනවා. මේ සමාගමත් මේ අවස්ථාවේදී ලියාපදිංචි නොවි ඔවුන්ගේ ව්‍යාපාර කටයුතු කරගෙන ගිහිලා තිබෙනවා. ඒ කටයුතු කරගෙන යන අවස්ථාවේදී මේ ත්‍රිවීර රථයට අදාළව කටයුතු කිරීම සම්බන්ධව ප්‍රශ්නය ගැන සලකා බැලුවොත් ඒ අයට කිසිදු අයිතිවාසිකමක් නැහැ. පැහැරහැරීම කරලා තිබෙන අවස්ථා 3ක් තිබිලා තිබෙනවා. ඒ අවස්ථා 3 යටතේ වාහනය නැවත ලබා ගැනීම හැකියාවක් නැහැ. පනත යටතේ වාහනය ලබා ගැනීමේ හැකියාව තියෙනවා පනත යටතේ. ඒ අවස්ථා 3කට වඩා ගිය අවස්ථාවකදී ඒකට නීතිමය ක්‍රමවේදයක් තියෙනවා. අද පැවති මාධ්‍ය හමු කිහිපයකදීද ලීසිං මාෆියාව සම්බන්ධයෙන් අදහස් පළ වුණා. කොම්පැනියට මෙයා වාරිකයක් නොගෙව්වයි කියලා ඒක උදුරගෙන එන්න පුළුවන්ද? දැන් මෙහෙම නීතියක් නැහැ. සීසින් කියලා එකක් නැහැ. අපේ නීතිය ක්‍රියාත්මක කරන්නේ එක්ක පොලිසිය, එක්ක උසාවිය. එහෙම නැත්නම් මේ පුද්ගලයින්ට, මැරවරයින්ට, පාතාලයේ උන්ට නීතිය අතර ගන්න බෑ. ඒ නිසා වහාම මේ ලීසින් කොම්පැනි වල සීසින් අයිතිය නවත්තන්න ඕන. යම් වාහනයක් අත්පත් කරගන්න යනවා නම් අදාළ පොලිසියට ගිහිල්ලා පොලිසිය පැමිණිල්ලක් කරලා හැකියාව තිබුණා නම් පොලිසියේ ඒ ආධාරය ලබා ගැනීමේ අවශ්‍යතාවය තිබෙනවා. නමුත් ගැටලුව වෙලා තියෙන්නේ එකී ආකාරයේ පොලිසි පැමිණිල්ලක් දැමීම කරන්නේ මේ වාහනේ අත්පත් කරගැනීමෙන් පසුව. එතකොට මේ කරන්නේ නීතිය නවලා නීතිය රිංගායම. පාතාලයට සම්බන්ධ මත් ජාවාරමට සම්බන්ධ මේ චණ්ඩියයි කියා ගන්නා පිරිස් තමයි මේ සීසර්ල හැටියට දාලා තියෙන්නේ. මේ තුට්ටු දෙකේ රස්තියාධිකාරයෝ සීසර්ල හැටියට යොදාගෙන ඇතැම් ලීසින් සමාගම් මේ කරන අකටයුතුකම් වහම නතර කරන්න කටයුතු කරන්න ඕන. විශේෂයෙන්ම පාතාලයේ යොදා ගනිමින් දාමරිකයන් යොදා ගනිමින් මේ කටයුතු කරන්න තියෙන ඉඩකඩ අපි අහුරන්න ඕන. එම නිසා විශේෂයෙන්ම කරු ජනාධිපතිතුමත් අගමැතිතුමත් සමග සාකච්ඡා කරලා අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ පාර්ලිමේන්තුව තුල හැකිතාක් ඉක්මනට මෙවැනි ආකාරයේ යාන වාහන අත්අඩංගුවට ගැනීමවලදී අධිකරණයේ සම්බන්ධතාවයක් නොමැතිව පුද්ගලික සමාගම් වලට හිතුමනා අපිට වාහන අත්අඩංගුවට ගැනීම නවත්තන්න. ලීසින් සමාගම් 63ක් මහ බැංකුවේ අධිපතිට ඒ කාලේ කියලා මම මේ සමාගම් සියල්ලක්ම උතුරු පළාතෙන් අයින් කළා. මේක කරන්න පුළුවන්. නීතියට සම්බන්ධ නැති පිටස්තරුවක් වැඩ කරන ආයතන තහනම් කිරීමේ අයිතිය මහ බැංකුවට තිබෙනවා. මම ඉතාමත්ම ඕනෑකමින් ඉල්ලා සිටිනවා බලධාරීන්ගෙන් මේ මරණය පිළිබඳව හැකි ඉක්මනින් කළ හැකි පාරිශුද්ධ පරීක්ෂණය කරන්න අපිට තියෙන්න පුළුවන් එක රටයි එක නීතියයි තමන්ට ඕන විදිහට නීතිය නවා ගන්න පුළුවන් සමාජ අපිට හදන්නට බෑ. ලක්ෂ 4 ත්‍රිවිල්ලකට ලක්ෂ 16ක් දක්වා මේ රටේ ත්‍රිරෝද රථ හිමිකරුවෙක් ක්‍රියදුරෙක් සේවකයෙක් ඒකට ගෙවනවා.
ඒ නිසා මේක විශාල ප්‍රශ්නයක්. ඔවුන්ගේ ජීවිතය දිහා බැලුවාන් පස්සෙත් දවස් 7ම සතිය වැඩ කරනවා. සමහරට මුළු මාසෙම වැඩ කරනවා. මුදලක් වැඩිපුර හම්බ වෙන්න පුළුවන්. නමුත් මුළු මාසෙම වැඩ කරනවා. අවසානයේ මේ හම්බ කරලා තුට්ටු දෙක ගිහිල්ලා පූජා කරන්න මේ ලීසින් සමාගම. ඒ නිසා මේ මූල්‍ය ආයතන පනවල තියෙන පොලි ප්‍රතිශතය අපි පිළිගන්නේ. මේ අසාධාරණ පොලි ප්‍රතිශත වලට රජයේ මැදිහත් විය යුතුයි. මේ අතර සුනිල් ජයවර්ධන මහතාට සාධාරණයට කිරීම සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවකදී හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා අදහස් පළ කිරීමට යාමේදී ඇති වූයේ මෙවන් තත්වයක්. ඔබතුමා කතා කරලා ඉන්නේ නේද? මෙතන මේ දේශපාලන කතාවක් මේ යන්නේ. අපිට වැඩක් නැහැ දේශපාලනේ. අපි ආවේ මේ අහිංසක මිනිහා වෙනුවෙන් කතා කරන්නේ. දේශපාලන කතාව ඔයා මම මෙතන දේශපාලනේ ඉඳගෙන මේ ඔයා යන්නේ එළියට. ඔයා යන්නේ එළියට. මට ආරාධනා කරා. ඔයා යන්නේ එළියට. ඔයා යන්නේ එළියට. කතා කරන්න. කතා කරන්න මට ආරාධනා කරේ. දීදුරෙක් වෙනුවෙන් මෙතන කතා කරන්නේ. මේක කතා කරන්නේ. කොළඹ නිදහස් චතුරස්‍රය අතල මියගොස් සිටි රජීව ප්‍රකාශ් ජයවීර නැමැති පුද්ගලයාගේ මරණය සියදිවි නසා ගැනීමක් බව පොලිසිය පවසනවා. තමන් සියදිවි නසා ගන්නා බවට සඳහන් ලිපියක්ද හමු වී තිබෙනවා. ඔහුට තිබූ රෝගී තත්ත්වයන්ද සිය දේපල දරුවන්ට ලබා දෙන ආකාරයද පිටු දෙකකින් සමන්විත එම ලිපියේ සටහන් කර තිබූ බවයි පොලිසිය තවදුරටත් පවසන්නේ. අද දින උදෑසන 6:35ට පමණ කුරුඳුවත්ත පොලිසියට ලැබුණු තොරතුරක් අනුව විමර්ශනයක් ආරම්භ කළා. කොළඹ නිදහස් චතුරස්‍රය ආසන්නයේ පිහිටි තනකොළ තියෙන ප්‍රදේශයේදී එක්තරා පුද්ගලයෙක් මියගොස් සිටින බවට ලැබුණු තොරතුරක් මත කුරුඳුවත්ත පොලිසිය එම ස්ථානයට ගිහිල්ලා පරීක්ෂණ ආරම්භ කළාට පසුව අනාවරණය වුණා. එම තැනැත්තා වැටී තිබූ ස්ථානයේ කුඩා මයික්‍රෝ වර්ගයේ පිස්තෝලයක් තිබුණු බව එම ස්ථානයට ගරු මහේස්ත්‍රාත්තුමා කැඳවලා පරීක්ෂණ ආරම්භ කළා. ඒ වගේම අධිකරණ වෛද්‍ය නිලධාරීතුමාත් ස්ථානයට කැඳවලා ශ්‍රී ලංකා පොලිසියේ අපරාධ ස්ථාන පරීක්ෂණ නිලධාරීන්ද කැඳවලා විමර්ශන කටයුතු ආරම්භ කළා. එම විමර්ශන වලදී අනාවරණය වුණා මියගිය අය රජීව ප්‍රකාශ් ජයවීර යන අයෙකු බවත් ඔහු අවසන් වරට පොලිස් උද්‍යාන පාර මිලාගිරිය ප්‍රදේශයේ පදිංචිව සිට ඇති බවත් එම තොරතුරු සහ ඔහුගේ හැඳුනුම් පතේ තිබුණු තොරතුරු අනුව අනාවරණය වුණා ඔහුගේ සහෝදරයෙක් වෙත යවන ලද ලිපියක් සඳහන් වෙලා තියෙන කරුණු අනුව ඔහු යම්කිසි සුසුන්නාගත ආබාධයකින් පෙළෙන බවත් අනිකුත් කරුණු අතර ඔහු සියදිවි නසා ගැනීම සඳහා තීරණය කළ බවත් ඊට අදාළව යම් යම් පණිවිඩ කීපයකුත් ඒ සඳහා භාවිත කළ ගිනි අවිය මිලදී ගැනීම සම්බන්ධයෙන් තොරතුරු ඒ ලිපිය ඇතුළත් කර තිබෙනවා. ඒ වගේම ඊයේ දිනේදී මේ පණිවිඩය ලැබුණාට පස්සේ ඔහුගේ සහෝදරයා විසින් මෙම පුද්ගලයා සොයා ගැනීම සඳහා උත්සාහ කර තිබෙනවා. නමුත් ඔවුන්ට සාර්ථක වී නැහැ. ඒ අනුව ඔවුන් බම්බලපිටිය පොලිස් ස්ථානයේ මේ සම්බන්ධයෙන් පැමිණිල්ලක් කර තිබුණා. කෙසේ වෙතත් අද උදෑසන මృత ශරීරය හඳුනා ගැනීමෙන් පසුව පොලිසියට මෙම තොරතුරු ඉදිරිපත් කරනු ලැබුවා. ඒ අනුව දැනට මෙම තොරතුරු කුරුඳුවත්ත පොලිසිය භාරයේ තිබෙනවා. මෙම මරණය සිද්ධ වෙලා තියෙන්නේ මුඛය තුලින් ඇතුළු වූ 0.22 වර්ගයේ ගිනි අවියක උණ්ඩයක් මගින් ඇති වූ තුවාල හේතුවෙන් කියන බව තමයි වාර්තා වෙලා තියෙන්නේ. ඒත් එක්කම අධිකරණ වෛද්‍ය නිලධාරීවරයා විසින් වාර්තා කරලා තියෙනවා ඔහුගේ ශරීරයේ වෙනත් කිසිදු තුවාලයක් නොමැති බවත්. මහජන පැමිණිලි සහ දුක්ගැනවිලි විමර්ශනය කර කඩිනමින් සහන සැලසීම සඳහා ජනාධිපති කාර්යාලයට ඔම්බුඩ්ස්මන්වරයෙකු පත් කර තිබෙනවා. ඒ සඳහා පත් කර ඇත්තේ විශ්‍රාමික ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති එස්.එම්. වික්‍රමසිංහ මහතායි. පරිපාලන බලතල ක්‍රියාත්මක කිරීමේදී රාජ්‍ය නිලධාරීන් වෙතින් වගකීම් පැහැර හැරීමේ හෝ සීමා ඉක්මවා ක්‍රියා කර ඇතනම් ඉන් මහජනයාට අපහසුතාවක් පීඩාවක් සිදුව තිබේ නම් ඒ පිළිබඳව සොයා බලා විසඳුම් ලබා දීම සඳහායි මෙසේ ඔම්බුඩ්ස්මන්වරයෙකු පත් කර තිබෙන්නේ. කොළඹ 1 ජනාධිපති මාවතේ පැරණි චාටර්ඩ් බැංකු ගොඩනැගිල්ලේ 3 වන මහලේ පිහිටා ඇති ඔම්බුඩ්ස්මන්වරයාගේ කාර්යාලයට පැමිණිල්ල හෝ දුක්ගැනවිල්ල ඉදිරිපත් කළ හැකියි. නැතහොත් ෆැක්සෝ විද්‍යුත් ලිපිනය ඔස්සේද පැමිණිලි ඉදිරිපත් කිරීමේ හැකියාව පවතිනවා. ජනජීවිතයේ සාමකාමී පැවැත්මට හානිකර මහ පරිමාණ මද්‍රව්‍ය ජාවාරම් පරිසර හානි සහ නීති විරෝධී ක්‍රියා සම්බන්ධයෙන් මහජන පැමිණිලිද තමන් වෙත ඉදිරිපත් කළ හැකි බව ඔම්බුඩ්ස්මන් එස්.එම්. වික්‍රමසිංහ මහතා පවසනවා. පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ පිරිසක් අද ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිෂන් සභාවට පැමිණිල්ලක් ඉදිරිපත් කළා.
මේ අතර නව්‍ය කොරෝනා තත්ත්වය හමුවේ පිරිසක් උද්ඝෝෂණය කිරීම තුළින් එය මැඩ පැවැත්වීමට කටයුතු කළ පොලිස් නිලධාරීන්ගේ මානව හිමිකම් කඩ වූ බවටද සිවිල් සංවිධාන පැමිණිලි කළා. ඇමරිකා තානාපති කාර්යාලය හා පුරහල ප්‍රදේශයේදී පසුගියදා පැවැත් වූ උද්ඝෝෂණවලදී පොලිසිය ක්‍රියා කළ ආකාරය සම්බන්ධයෙන් සිය මානව හිමිකම් උල්ලංඝනය කළ බවට ප්‍රකාශ කරමින් මෙම පැමිණිල්ල ඉදිරිපත් කර තිබෙනවා. කෙසේ වුවද නව්‍ය කොරෝනා තත්ත්වයේ හේතුවෙන් කොමිෂන් සභාව තුළට ගොස් පැමිණිල්ල බාර දීමට අවස්ථාව හිමි වූයේ නැහැ. ඒ වෙනුවට ඊමේල් හෝ ෆැක්ස් මගින් පැමිණිල්ල එවන ලෙසට මානව හිමිකම් කොමිෂන් සභාවෙන් උපදෙස් ලැබුණු බව පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ සමාජිකයින් ප්‍රකාශ කළා. මේ අතර වසා දමා තිබුණු රට විවෘත කර ජන ජීවිතයේ සාමාන්‍ය තත්ත්වයට පත් කිරීමට රජය අවස්ථාව ලබා දී ඇති මොහොතක ඇතැමුන් සිය දේශපාලන අරමුණු මුදුන් බමුණුවා ගැනීම සඳහා උද්ඝෝෂණ පැවැත්වීම තුළින් ජනතාවගේ මානව හිමිකම් කඩවන බවට සිවිල් සංවිධාන ක්‍රියාකාරීන් පිරිසක් මානව හිමිකම් කොමිෂන් සභාවට පැමිණිලි කළා. එමෙන්ම මෙම උද්ඝෝෂණ බැඩ පැවැත්වීමට කටයුතු කළ පොලිස් නිලධාරීන්ගේ මානව හිමිකම් කඩ වූ බවටද ඔවුන් පැමිණිලි කර තිබෙනවා. මෙම පැමිණිල්ලද ඊමේල් හෝ ෆැක්ස් මගින් තමන් වෙත එවන ලෙසයි මානව හිමිකම් කොමිෂන් සභාව දැනුම් දී ඇත්තේ. මෙරට නව්‍ය කොරෝනා රෝගීන් අතරින් සුව වූ පිරිස ශීඝ්‍රයෙන් ඉහළ යමින් පවතිනවා. වාර්තා වන රෝගීන්ගේ සංඛ්‍යාවද ක්‍රමයෙන් අඩුවන බවයි සෞඛ්‍ය වාර්තා පෙන්වා දෙන්නේ. ඊයේ දවසේදී අපේ රටෙන් COVID-19 වෛරසය ආසාදිතයන් 8 දෙනෙක් හඳුනාගත්තා. ඔවුන් සියලු දෙනාම නාවික හමුදාවේ අපේ විරෝධහාර රණවිරුවන් බව තමයි සෞඛ්‍ය අංශ තහවුරු කළේ. ඒ වගේම පසුගිය සතියක පමණ කාලය තුල අපේ රටෙන් COVID-19 වෛරසය ආසාදනය වූවන් වාර්තා වීමේ පැහැදිලි අඩුවීමක් දකින්න හැකියාවක් තිබෙනවා කියලා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා ප්‍රකාශ කළා. ඒත් එක්කම විදේශයන් වල සිර වෙලා ඉන්න විවිධ අපහසුතාවන්ට පත් වෙලා ඉන්න අපේ රටේ අපේ සහෝදර ජනතාව මෙරට වෙත ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙල ප්‍රමුඛතාවය අනුව අකණ්ඩව ක්‍රියාත්මක වෙනවා. ඒ තොරතුරුත් එක්ක අපි අදත් බලමු අපේ රටින් වාර්තා වන අලුත් තොරතුරු මොනවද කියලා. මෙරට කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 1877ක් වනවා. සුවය ලැබූ රෝගීන්ගේ සංඛ්‍යාව 1196ක්. රෝගීන් 670 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා. ඊ දිනේදී වාර්තා වූ ආසාදිතයන් 8 දෙනාම නාවික හමුදා සමාජිකයන් බවයි සෞඛ්‍ය අංශ පවසන්නේ. ඊයේ දිනේ COVID-19 ආසාදිතයන් ලෙස 8 දෙනෙක් පමණයි වාර්තා වෙලා තියෙන්නේ. පසුගිය සතිය පමණ කාලය තුල COVID-19 රෝගීන් අඩුවෙන් වාර්තා වීමක් පැහැදිලිව පෙන්වුම් කරනවා. මේ 8 දෙනාම නාවික හමුදාවේ ඊයේ දිනේ PCR පරීක්ෂණ කරලා තියෙනවා 1677ක්. මේ 1677න් බහුතරයක් කරලා තියෙන නිරෝධායන මධ්‍යස්ථාන වල. ඒ වගේම නාවික හමුදාවේ තත්ත්වය සලකා බැලුවොත් ඒ ඇත්ත වශයෙන්ම ඉතා හොඳ තත්ත්වයකට පැමිණෙමින් පවතිනවා. මේ අනුව ඊයේ දිනේදී වැලිසර නාවික හමුදා පරිශ්‍රයේ 1290ක් නිවෙස් බලා පිට කිරීම සඳහා දැනට හැකියාව තියෙනවා. අද දිනේදී 271 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථාන වලින් නිරෝධායනය අවසන් කර නිවෙස් බලා පිටව ගිය බව යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක බ්‍රිගේඩියර් චන්දන වික්‍රමසිංහ මහතා පවසනවා. හෝමාගම පිටිපන පිහිටි කොළඹ විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ සිසු නේවාසිකාගාරයේ පවත්වාගෙන ගිය නිරෝධායන මධ්‍යස්ථානයෙන් නිරෝධායන කටයුතු අවසන් සිසුන් 67 දෙනෙකු නිවෙස් බලා පිටව ගියා. අධ්‍යාපනය වෙනුවෙන් රුසියාවට ගොස් සිටියේදී මෙරටට ගෙන්වාගත් සිසුන් පිරිසකුයි මෙසේ නිරෝධායනට ලක් කෙරුණේ. මෙම නිරෝධායන මධ්‍යස්ථානයේ පවත්වාගෙන යනු ලබන්නේ යුද හමුදාවයි. රාජගිරිය ආයුර්වේද ගොඩනැගිල්ලේ පවත්වාගෙන යන මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කළ 33 දෙනෙකුද අද නිවෙස් බලා පිටව ගියා. ජපානය සහ බෙලරුසිය සිට පැමිණි පිරිසකුයි මෙහිදී නිරෝධායනය කෙරුණේ. කටුකැලියාව මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කළ 59 දෙනෙකුද අද එම කටයුතු අවසන් කර පිටව ගියා. මේ අතර කොරෝනා පාලනය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ පක්ෂ කිහිපයක නිලධාරීන් සහ චීනයේ කොමියුනිස්ට් පක්ෂ සමාජිකයන් පිරිසක් අතර අන්තර්ජාලය ඔස්සේ අදහස් හුවමාරු කර ගැනුණා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නියෝජනය කරමින් එහි සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා ඊට එක් වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් හිටපු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතායි ඊට එක් වුණේ. එක්සත් ජාතික පක්ෂයෙන් මෙම සාකච්ඡාවට එක් වුණේ හිටපු මන්ත්‍රී නවින් දිසානායක මහතායි. ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය නියෝජනය කරමින් එහි ප්‍රධාන ලේකම් ඩී ගුණසේකර මහතා මෙම සාකච්ඡාවට සහභාගී වුණා. කොරෝනා රෝගය පාලනය කිරීමට ගත් ක්‍රියාමාර්ග මෙන්ම එය මැඩපැත්වීමෙන් පසුව ශ්‍රී ලංකාව දියුණු කරන ආකාරය ආදී කරුණු රසක් සම්බන්ධයෙන් දෙරටේ නියෝජිතයන් සාකච්ඡා කළා. පිලිපීනයේ සිට 222 දෙනෙකු රැගත් ගුවන් යානයක් අද අලුයම දිවයිනට පැමිණියා. ඉන් 113 දෙනෙකු නැව් සේවකයන් බවත් ඉතිරි පිරිස සාමාන්‍ය වැසියන් බවත් අප ගුවන්තොටුපළ වාර්තාකරු පවසනවා. ඔවුන් සියලු දෙනා නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කර තිබෙනවා. අපි දැන් බලමු ජාත්‍යන්තරයේ තත්ත්වය කොහොමද කියලා.
මුළු ලෝකයේම මේ කොරෝනා වෛරසය පිළිගත් මිනිස් ජීවිත සංඛ්‍යාව මේ වෙනකොට 4,23,000 ඉක්මවලා තිබෙනවා. ඒ වගේම ඇමරිකාව මේ වෙනකොට ඉතාමත්ම අවදානම් තත්වයක ඉන්නේ. මෙවැනි වාතාවරණයක් හමුවේ වුවත් තමන්ගේ ප්‍රථම මැතිවරණ ප්‍රචාරණ රැළිය පවත්වන්න ඇමරිකා ජනාධිපතිවරයා ඩොනල්ඩ් ට්‍රම්ප් මහත්මයා මේ වෙනකොට කටයුතු කරමින් ඉන්නවා. මෙහෙම වුණොත් ඇතැම් විට රෝගීන් සංඛ්‍යාව දහස් ගණනින් ඉහළ යා හැකි බවටත් එරට සෞඛ්‍ය අංශ මේ වෙනකොට අනුතුරු අඟවලා තිබෙනවා. ඒ තොරතුරුත් එක්ක ජාත්‍යන්තර තොරතුරු දැන්. කොරෝනා වෛරසයේ හේතුවෙන් ලොව පුරා මිලියන ගණනක් දරුවන් ළමා මෙහෙකරුවන් බවට පත්විය හැකි බවට ජගත් සංවිධානය අනුතුරු අඟවනවා. වෛරසයේ හේතුවෙන් දරිද්‍රතාව ඉහළ යාම ඊට හේතුවයි. ලෝක බැංකුවට අනුව මෙම වසර අගවන විට දරිද්‍රතාවෙන් පෙළෙන සංඛ්‍යාව මිලියන 60 දක්වා ඉහළ යා හැකියි. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය ලොව පුරා 76,26,751 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 38,60,794ක්. වෛරසය ආසාදනය වීමෙන් මරණ 4,24,436ක් වාර්තා වනවා. රටවල් හා ස්වයං පාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. තවමත් වැඩිම ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වන්නේ ඇමරිකාවෙන් වුවද ඇමරිකා ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් සිය පළමු මැතිවරණ ප්‍රචාරණ රැළිය ජූනි 19 වනදා ඔක්ලහෝමාහිදී පැවැත්වීමට තීරණය කර තිබෙනවා. මෙම රැළිය සඳහා සහභාගී වන අයෙකුට කොරෝනා රෝගය ආසාදනය වූහොත් ඒ සඳහා ජනාධිපතිවරයාට එරෙහිව නීතිමය පියවර ගැනීමට නොහැකි අයුරින් කොන්දේසි සකස් කර තිබෙනවා. මෙවැනි විශාල රැළියක් පැවැත්වීම නව රෝගීන් දහස් ගණනක් වාර්තා වීමට හේතුවක් වනු ඇති බවටයි ඇමරිකා සෞඛ්‍ය අංශ පවසන්නේ. මේ අතර දෙවන කොරෝනා රැල්ලක් ඇතිවීමේ අවධානම හේතුවෙන් ආසියාවේ මූල්‍ය වෙළඳපොළ සහ ගෝලීය කොටස් වෙළඳපොළ කඩා වැටී තිබෙනවා. කොරෝනාවෙන් දෙවනුවට වැඩිම බලපෑම් එල්ල වී ඇති රට වන්නේ බ්‍රසීලයයි. එරට කොරෝනා පරීක්ෂණ අවම මට්ටමින් සිදු කිරීම හේතුවෙන් රෝගීන් සංඛ්‍යාව ඉහළ යමින් පවතිනවා. රියෝ ද ජනේරෝ සහ සාවෝ පෝලෝ නගරවල වෙළඳ පැය 8ක් පමණ විවෘතව තැබීමට පියවර ගැනුණා. බ්‍රසීල ජනාධිපති ජේල් බොල්සනාරෝ වෛරසය මැඩපැවැත්වීමට නිසි පියවර නොගන්නා බවට තවමත් චෝදනා එල්ල වනවා. දින කිහිපයකට පසුව රුසියාවෙන් කොරෝනා රෝගී මරණවල අඩුවක් වාර්තා වනවා. පසුගිය පැය 24ට රුසියාවෙන් කොරෝනා රෝගීන් 8,779 දෙනෙකු වාර්තා වුණා. රුසියාවේ කොරෝනා මරණවල අඩුවීම අදාහගත නොහැකි බව ලෝක සෞඛ්‍ය සංවිධානය කළ ප්‍රකාශය එරට රජය දැඩි ලෙස ප්‍රතික්ෂේප කරනවා. බ්‍රිතාන්‍ය අභිබවමින් 4 වන ස්ථානයට වැඩිම රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වන්නේ ඉන්දියාවෙන්. ජූලි මාසයේ අවසන් වන විට ඉන්දියාවෙන් වෛරසය ආසාදනය වූවන් ලක්ෂ 5ක් වාර්තා වනු ඇති බවටයි සෞඛ්‍ය අංශ අනුතුරු අඟවන්නේ. එරටින් පසුගිය පැය 24ක කාලය තුල පළමු වරට රෝගීන් 10,000කට වැඩි සංඛ්‍යාවක් වාර්තා වුණා. මුම්බයි නගරයට වැඩි බලපෑමක් එල්ල වී ඇති අතර එය චීනයේ වූහන් ප්‍රාන්තයේ රෝගීන් සංඛ්‍යාවද අභිබවා ගොස් තිබෙනවා. මේ අතර පෝලියෝ රෝගය සඳහා ලබා දෙන මුඛ එන්නත කොරෝනා රෝගය සඳහා භාවිත කිරීමට හැකිදැයි පරීක්ෂා කිරීමට විද්‍යාඥයන් කටයුතු කරනවා. ඇමරිකා විද්‍යාඥයන් කණ්ඩායමක් පවසන්නේ පෝලියෝ එන්නත මගින් ප්‍රතිශක්තිකරණය ඉහළ නංවන නිසා එය වැඩි දියුණු කර කොරෝනා වෛරසයට එරෙහිවද ලබා දී හැකි බවයි. නිවැරදි දැක්මක්, නිවැරදි සැලැස්මක්, ඒ වගේම සියලු දෙනාගේම සහයෝගය නොතිබුණා නම් අපේ රටේ තත්ත්වය අද වෙනකොට මීට වඩා හාත්පසින්ම වෙනස් වෙන්න තිබ්බා. හැබැයි අපි මේ නව්‍ය කොරෝනාව ඉස්සරහා අසරණ වුණේ නැහැ, පරාද වුණේ නැහැ. අපි මේ නව්‍ය කොරෝනාව ඉස්සරහා ජයග්‍රාහකයන් බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. සංචාරක ක්ෂේත්‍රයේ නගා සිටුවීම සඳහා අවශ්‍ය සහන ලබා දීමට කැබිනට් මණ්ඩලය තීරණය කළ බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. නව්‍ය කොරෝනා වසංගතයේ හේතුවෙන් සංචාරක හා හෝටල් ක්ෂේත්‍රයේ මුහුණ පා ඇති ගැටලු මෙන්ම එම ක්ෂේත්‍රයේ යථා තත්ත්වයට පත් කිරීම සම්බන්ධයෙන් අර්ලියගහ මන්දිරයේ පැවති සාකච්ඡාවකදී අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේ. සංචාරක වීසා ගාස්තුව දේශීය සංචාරකයන් සඳහා අවශ්‍ය පහසුකම් සැලසීම මෙන්ම විදෙස් සංචාරකීන්ට රට විවෘත කිරීමේදී අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග පිළිබඳ මෙහිදී අවධානය යොමු කෙරුණා. එමෙන්ම සංචාරක වීසා ගාස්තුව ඇමරිකා ඩොලර් 35 සීමාවේ රඳවා ගන්නා ලෙසටද අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. සංචාරක කර්මාන්තය ශක්තිමත් කිරීම සඳහා අරමුදලක් ආරම්භ කිරීම පිළිබඳවද සාකච්ඡා වී තිබෙනවා. සංචාරක ක්ෂේත්‍රයත් සමග වනෝද්‍යාන යළි විවෘත කිරීම විධිමත්ව සිදුවිය යුතු බවටද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දුන්නා. පාස්කු ප්‍රහාරය පිළිබඳ බුද්ධි තොරතුරු ලැබී තිබූ බැවින් පොලිස්පතිවරයාට එහි බරපතලකමක් තිබුණේ නම් එය වළක්වා ගැනීමට හැකියාව තිබූ බව නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ තොරතුරු සොයා බලන කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ.
නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ඊයේ කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් ප්‍රකාශ කළේ පාස්කු ප්‍රහාරය පිළිබඳ තොරතුරු ඇතුළත් ලිපිය 2019 අප්‍රේල් 10 වනදා තමන් අතරද ලැබුණු බවයි. ඒ වන විට තමන් කොළඹ දිසාව භාර නියෝජ්‍ය පොලිස්පති නිවාඩු ගොස් සිටි බැවින් එම දුරේ වැඩ බැලූ බවද ඔහු පැවසුවා. බස්නාහිර පළාත භාර නියෝජ්‍ය පොලිස්පතිව සිටි නන්දන මුණසිංහ මහතා එම ලිපිය තමා වෙත යොමු කර තිබූ බවද ඔහු පැවසුවා. සහරාන් ඇතුළු පිරිස ඉන්දිය මහ කොමසාරිස් කාර්යාලයට සහ කතෝලික දේවස්ථානවලට ප්‍රහාරයක් එල්ල කරන බවට එම ලිපියේ සඳහන්ව තිබූ බවද අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළා. එම ලිපිය තමන්ට ලැබී පැය දෙකක් ඇතුළත තවත් ලිපියක් මගින් ඉතා වැදගත් යනුවෙන් සඳහන් කොට එහි පිටපත් කොළඹ දිසාව භාර පොලිස් කොට්ටාස සහ ක්‍රියාකාරී පොලිස් කාර්යාලවලට යොමු කළ බවයි ඔහු ප්‍රකාශ කළේ. නියෝජ්‍ය පොලිස්පතිවරයා 2019 අප්‍රේල් 13 වනදා නිවාඩු අවසන් කර පැමිණි බැවින් අදාළ ලිපිය පිළිබඳ දැනුවත් කර නියෝජ්‍ය පොලිස්පති කාර්යාලයේ සටහන් පොතේ සටහනක්ද තබා අප්‍රේල් 16 වනදා තමන් නිවාඩු ගිය බවද ඔහු පැවසුවා. පොලිස්පති බූජිත් ජයසුන්දර මහතා එම ලිපියේ යමක් සඳහන් කර තිබුණේ දැයි කොමිසම මෙහිදී ප්‍රශ්න කළා. ඊට පිළිතුරු දෙමින් අජිත් රෝහණ මහතා කියා සිටියේ টොප් සීක්‍රට් ප්‍රයොරිටි සහ FNA යනුවෙන් සටහන් කර තිබූ බවයි. පොලිස්පතිවරයාගේ එම සටහනින් අදාළ ලිපියේ බරපතලකම දියාරු වී ගොස් ඇති බවද අජිත් රෝහණ මහතා පැවසුවා. ලිපියේ එක් තැනක සහරාන් ඇතුළු පිරිස සමාජ ජාලා මගින් අන්තවාදී මත පතුරවන බවට තවමත් නිල වශයෙන් අනාවරණය කරගෙන නැත සහ ඉහත තොරතුරු ගැන රහසිගතව විමර්ශනය කරනවා යන වැකිවලින් ලිපියේ බරපතලකම සම්පූර්ණයෙන්ම හීන වී ගොස් ඇති බවද ඔහු පැවසුවා. එවකට රාජ්‍ය බුද්ධ්‍යංශ අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා එවකට කොළඹ නියෝජ්‍ය පොලිස්පති නන්දන මුණසිංහ මහතාට ලබා දී තිබූ බුද්ධි තොරතුරු ලැබුණාදැයි කොමිසම ප්‍රශ්න කළා. ඊට පිළිතුරු දුන් අජිත් රෝහණ මහතා එවැනි තොරතුරක් තමන්ට නොලැබුණු බව කියා සිටියා. එසේ ලැබුණේ නම් එය බුද්ධි තොරතුරක් බැවින් ඒ වන විට තමා යටතේ සිටි 8000කට අධික රථවාහන පොලිස් නිලධාරීන් එදින රාත්‍රියේම යොදවා පරීක්ෂා කර මෙවැනි තත්ත්වයක් ඇතිවීම වැළැක්වීමට පියවර ගත හැකිව තිබූ බවද සඳහන් කළා. සාක්ෂි ලබා දීමට එවකට කොළඹ නියෝජ්‍ය පොලිස්පති නන්දන මුණසිංහ මහතාද එක් වුණා. ඔහු කියා සිටියේ 2019 අප්‍රේල් 20 වනදා නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතා තමාට දුරකථන ඇමතුමක් දී හෙට පාස්කු ඉරිදා පල්ලිවල ආරක්ෂාව වැඩි කරන ලෙසත් ප්‍රහාරයක් එල්ල විය හැකි බවත් ඔහු කී බව ප්‍රකාශ කළා. ඒ දින රාජ්‍ය බුද්ධ්‍යංශ අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතාද මෙවැනි ප්‍රහාරයක් එල්ල විය හැකි බවට දැනුම් දුන් බව ඔහු පැවසුවා. කල්මුනේ පාලමුනේ ප්‍රදේශයේ සහරාන්ගේ කණ්ඩායම යතුරුපැදියක් පිපිර වූ සිද්ධිය පෙර පුහුණුවක් විය හැකි බවට ඔහු ප්‍රකාශ කළ බවද මුණසිංහ මහතා පැවසුවා. මෙවැන්නක් වූ සැනින් විශාල ප්‍රහාරයක් වේ යැයි කිව නොහැකි බවත් මෙබව පොලිස්පතිතුමාට දන්වන් නම් යැයි තමා නිලන්ත ජයවර්ධන මහතාට ප්‍රකාශ කළ බවද ඔහු කියා සිටියා. එහිදී නිලන්ත ජයවර්ධන මහතා කතෝලික දේවස්ථානවලට ප්‍රහාරයක් එල්ල විය හැකි බවට ඉතාම විශ්වාසදායක තොරතුරක් ලැබී ඇති බව ප්‍රකාශ කළේ යයිද නියෝජ්‍ය පොලිස්පතිවරයා පැවසුවා. ඒ සම්බන්ධයෙන් ගත් ක්‍රියාමාර්ගය කුමක්දයි කොමිසම නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දුන් නියෝජ්‍ය පොලිස්පතිවරයා කියා සිටියේ පොලිස් හදිසි ඇමතුම් අංශයට ඇමතුමක් දී මේගමුව කොට්ටාස භාර පොලිස් අධිකාරී ලෙස එවකට කටයුතු කළ නන්දන අතුකෝරල, නියෝජ්‍ය පොලිස්පති වසන්ත වික්‍රමසිංහ, නියෝජ්‍ය පොලිස්පති කළුතර නිමල් පෙරේරා, නුගේගොඩ කොට්ටාස භාර පොලිස් අධිකාරීව සිටි ප්‍රසාද් රන්සිංහ යන අයට දුරකථනයෙන් දැනුම් දුන් බවයි. එළඹෙන මහ මැතිවරණයෙන් ශක්තිමත් රජයක් බිහි කරගත යුතු බව අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. මහ මැතිවරණය සෞඛ්‍ය ආරක්ෂිතව මෙන්ම පරිසරයට හානි නොවන ලෙසට ප්‍රචාරණ කටයුතු සිදු කිරීම පිළිබඳ අමාත්‍යවරයා මහානායක ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයද දැනුවත් කළා. අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා අද පෙරවරුවේ මහනුවරට ගොස් දළදා වහන්සේ වැඳ පුදා ගත්තා. අනතුරුව අමාත්‍යවරයා ගමන් කළේ රාමජ්‍ය නිකායේ මහානායක අතිපූජ්‍ය නාපානේ ප්‍රේමසිරි ස්වාමින් වහන්සේ බැහැදැකීමටයි. අමාත්‍යවරයා උන්වහන්සේ බැහැදැක ආශිර්වාද ලබා ගත්තා. එමෙන්ම බන්දුල ගුණවර්ධන මහතා මල්වතු පාර්ශවයේ අනුනායක පූජ්‍ය නියංගොඩ විජිතසිරි ස්වාමින් වහන්සේ බැහැදුටුවා. ඒ මල්වතු මහා විහාරයේදී. අනතුරුව ඒ මහතා අස්කිරි පාර්ශවයේ අනුනායක පූජ්‍ය වෙඬරුවේ උපාලි ස්වාමින් වහන්සේ බැහැදැක ආශිර්වාද ලබා ගත්තා. රට මුහුණ පාලා තිබෙන අභියෝගාත්මක අවස්ථාවේදී ඊටම ප්‍රබුද්ධ ව්‍යවස්ථාදායකයා පාර්ලිමේන්තුවක් ඇති කර ගැනීම සඳහා කොවිඩ් වසංගතය තුල පවතින නීති රීති රෙගුලාසි යටතේ මැතිවරණයකට පැවැත්වීම අපේ ඉතිහාසයේ ප්‍රථම වරට සිද්ධ වෙන්නේ. ඒ අනුව මට අතිපූජ්‍ය ගෞරවාර්ය නියංගොඩ විජිතසිරි නායක හාමුදුරුවෝ අනුනායක හාමුදුරුවෝ දුන්න ආදර්ශය තමයි කටවුට් බැනර් පෝස්ටර් පරිසරය විනාශ වෙන අංශ හා අධික පිරිවැය සහිත ප්‍රචාරක මාධ්‍ය හා අසාමාන්‍ය තරංගයකට නොගොස්
තමන්ගේ අංකය පමණක් ජනතාවට දැනුවත් කරලා කැමැති පක්ෂයකට කැමැති පුද්ගලයෙකුට නිදාසේ ඡන්දය පාවිච්චි කරන්න පුළුවන් වෙන ආකාරයේ ආදර්ශමත් ක්‍රියාපිළිවෙතක් අනුගමනය කරන්නට කියලා. සියලු ආගමික ස්ථානයන්හි ආගමික කටයුතු සඳහා සීමාවන්ට යටත්ව අද සිට අවසර හිමි වුණා. සාම්ප්‍රදායික හා ආගමික චාරිත්‍රවලට මුල් තැන දෙමින් ප්‍රධාන පූජනීය ස්ථානවල සහ දේවාලවල පෙරහැර සංවිධානය කළ යුතුයි. එහෙත් ජනතාවට එක් රැස් වී පෙරහැර නැරඹීමට මෙවර අවසර හිමිවන්නේ නැහැ. වාර්ෂික පෙරහැර සංවිධානය කළ යුතු ආකාරය පිළිබඳ සාකච්ඡාවක් ජනාධිපති කාර්යාලයේදී අද පැවැත්වුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් කොවිඩ් මර්ධන ජනාධිපති කාර්යසාධන බලකාය ඇතුළු පාර්ශව කිහිපයක සහභාගීත්වයෙනුයි එය පැවැත්වුණේ. මහනුවර දළදා මාලිගය සහ කතරගම දෙවිනුවර සබරගමුව ඇතුළු දේවාල මුල් කර ගනිමින් පැවැත්වෙන පෙරහැර කොවිඩ් මර්ධනයට සහාය වෙමින් සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව සිදුවිය යුතු බව ජනාධිපතිතුමා මෙහිදී සඳහන් කළා. කවර හෝ සිද්ධස්ථානයක පෙරහැරට සහභාගී වීමට සහ එය නැරඹීමට ජනතාවට අවසර හිමි වන්නේ නැහැ. යාපනයේ නල්ලූර්, ත්‍රිකුණාමලය සහ නැගෙනහිර ආදී සෙසු ප්‍රදේශවල සිට පාදයාත්‍රාවලින් කතරගම පෙරහැරට පැමිණෙන පිරිසටද මෙවර අවසර හිමි නොවේ. කලාකරුවන් අඩුම පිරිසකගේ සහභාගීත්වයෙන් සෞඛ්‍ය නිර්දේශ පිළිපදමින් සියලු පෙරහැර සිදු කිරීමේ අවශ්‍යතාව කොවිඩ් මර්ධන කාර්යසාධන බලකාය අවධාරණය කළා. විවිධ ප්‍රදේශවලින් පෙරහැරට සහභාගී වන කලාකරුවන් අදාළ ප්‍රදේශයේ සෞඛ්‍ය බලධාරීන්ගෙන් වාර්තාවක් ලබා ගත යුතුයි. දියකැපීමේ උත්සවයේද අවම පිරිසකගේ සහභාගීත්වයෙන් කළ යුතු වනවා. දළදා පෙරහැරේ කුඹල් සහ රන්තෝලි පෙරහැර වීදි සංචාරය කරන දින 10ම රූපවාහිනියෙන් සජීවීව විකාශය කිරීමට සැලසුම් කර ඇති බවද මෙහිදී ප්‍රකාශ වුණා. බන්ධනාගාරවල සිටින පිරිස ගැන සමාජය තුළ බොහෝ විට තිබෙන්නේ නරක අදහසක්. නමුත් ඔවුනුත් මනුෂ්‍යයින් බව නව්‍ය කොරෝනා ව්‍යසනය හමුවේ ඔප්පු කර තිබෙනවා. කොරෝනාවට එරෙහි සටනට රටම පෙළ ගැසෙද්දී මහර බන්ධනාගාරයේ රැඳවුවන් පිරිසක්ද හැකි උපරිම අයුරින් ඔවුන්ගේ දායකත්වය ඒ සඳහා ලබා දුන්නා. ඒ පිළිබඳ නජිත් මාතරගේ ගෙන එන වාර්තාවක් දැන්. බන්ධනාගාරයේ මේ මැහුම් අංශය තමයි අපි දැන් ඉන්නේ. රංජිත් ප්‍රියන්ත මහත්මයා මාත් එක්ක කියන එතුමන් වෘත්ති උපදේශකතුමන් විදිහට තමයි කටයුතු කරන්නේ මේ අංශේ. මේ අංශේ වැඩ කටයුතු කොහොමද සිද්ධ අපි දැක්ක පහුගිය කාලය සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් ඒ සෞඛ්‍ය අංශ වලට අවශ්‍ය ඇඳුම් ආයිත්තම් මේ දේවල් එතකොට මාස්ක් මේ හැමදේම බොහොම සාර්ථකව මහලා උන්ට ලබා දුන්නා. මේ කටයුතු කොහොමද සිද්ධ වුනේ? මුලින්ම අපේ බන්ධනාගාරයට වුමනා මාස් ප්‍රමාණය අපි මේ මැහුම් අංශයෙන් නිෂ්පාදනය කරා. ඊළඟට මේ වෛද්‍යවරුන් සඳහා කොරෝනා ඇඳුම් සම්පූර්ණ කිට් එකම අපි දිවා රාත්‍රී නොබලාම මේ අය යොදවාගෙන නිෂ්පාදනය කරලා දුන්නා. දැන්වත් කරගෙන යන්නේ ඒ වැඩ කටයුතු තමයි. මේ අංශ කොච්චර විතර පිරිසක් වැඩ කරනවද දිනපතාම? දැන්ට සිර අය ඉන්නවා 39ක්. ඒ අයගෙන් 25ක් විතර හොඳම දක්ෂ පුහුණු වැඩ අය. 22ක් නොදත් පිරිසක් තමයි අපිට ලැබෙන්නේ. අපි ඒ අයගෙන් මේ ඉදිකට නූල් දාන්න ඉඳලා මුලින් ඉඳලා පයින් පාගවලා ඒ අදිරෙන් අදිර දැන් අදිවේගයේ මැෂින් එක තත්තර උදා කරලා තියෙනවා. සුබවාදීව හිතනවා මොකද අද මේ රටට අවශ්‍යම වෙලාවේදී මගෙන් පොඩි හෝ සේවාවක් මගේ මාතෘභූමියේ සිද්ධ කරන්න මේ කොරෝනා ඇඳුම් නිෂ්පාදනය කරලා අද අපේ ගෙවල් වලට කීයක් හරි ලැබෙන ආකාරයට මැහුම් ව්‍යාපෘතියක් කරගෙන යනවා. ඇත්තට මේ සියල්ල අපි ඉගෙන ගත්තේ මේ බන්ධනාගාර ගත වීමෙන් පසුව. අපි ඉස්සෙල්ලා ගෙවේ රුපියලක් 1.50ක් 2.50ක් තමයි උපරිම දිනකට ගෙවු වැටුප. මේ අය පුද්ගලයන්සිත සම්බන්ධ කරලා දුන්නට පස්සේ මේ අයට ලොකු වැටුපක් ලැබෙනවා. අපි කෑලි ගානට දිනකට වැටුප හදලා තියෙන්නේ. ඒගොල්ලෝගේ වෙනම account වලට ඒ සල්ලි වැටෙනවා. හොඳම දක්ෂ මැහුම්කරුවන් වශයෙන් තමයි දැන් පුරුත්තාපන ලැබලා ඉන්නේ. ඇත්තටම අද මැහුම් අංශේ මේ ඉන්න අපේ රැඳවිය ගොඩාක් දෙනෙක් මේ දැනුම ලැබලා ඉවරයි. ඒක නිසා මේ රටට යම්කිසි සේවයක් කරන්න මේ වෘත්තිය යොදව ගන්න පුළුවන් නම් ඒක ලොකු අපි ලබන ලොකු ජයග්‍රහණයක්. සවස් 6:30 ප්‍රධාන සිංහල පුවත් විකාශය අවසන්. යලිත් හමු යමු රාත්‍රී 9:30ට.